ඉතින් යාළුවනේ හැමෝම සාදරයෙන් පිළිගන්නවා sl.com YouTube channel එකට. ඉතින් ඕගොල්ලෝ දන්නවා මගේ channel එකේ ඕගොල්ලන්ට YouTube සම්බන්ධ videos තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේ වෙනකොට කවුරු හරි මගේ channel එකත් එක්ක රැඳිලා නැති කෙනෙක් subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. YouTube සම්බන්ධ videos තමයි ඕගොල්ලන්ට වැඩි වශයෙන් බලා ගන්න ලැබෙන්නේ. ඒ වගේම ඕගොල්ලන්ට මතක් කිරීමක් කරන්න ඕන මම පොඩි අය කිරීමක් කරලා සේවයක් සපයන ඕගොල්ලෝ දන්නවා ඕගොල්ලෝ channel එකේ earn tab එකේ second step එකේ මොන හරි area එකක් තියෙන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලන්ට පුළුවන් AdSense account එක ඇතුලේ මොන හරි ගැටලුවක් තිබුණොත් ඒක මට හදලා දෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මාව contact කරගන්න. ඕගොල්ලන්ට channel එකේ about වලට ගියන් පස්සේ පොඩ බලා ගන්න ලැබෙනවා මගේ WhatsApp contact number මේකට message එකක් දාන්න. ඉතින් මම අද කතා කරන්න යන්නේ මේ views නැති අයට views ගන්න ක්‍රමයක්. මම කලිනුත් කියලා තියෙනවා views ගන්නේ කොහොමද කියලා. ඕගොල්ලෝ දන්නවා views ගන්න නම් අනිවාර්යයෙන්ම අපි ටොපික් එකක් එහෙම නැත්නම් ගවේෂණය කරන්න ඕන. හරි දෙයක් තෝරගන්න ඕන මේ කාලෙට එහෙම නැත්නම් දැනට හරියන්නේ මේ වගේ දෙයක්. එහෙම නැත්නම් මේ වගේ දෙයක් කරොත් මේ ගැන කතා කරලා අඩුයි. ඒක නිසා මේක කරොත් මෙහෙම වෙයි කියලා අපි තීරණයකට ඇවිල්ලා වීඩියෝ එකක් කරාම තමයි අපිට ඒක බලා ගන්න ලැබෙන්නේ කොහොමද යද්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් YouTube වීඩියෝ එකක් grow වෙන්න එහෙම නැත්නම් views වැඩි කරගන්න අපි කල යුත්තේ මොන වගේ දේවල්ද කියලා. එහෙම නැත්නම් අපේ revenue වල වෙනස්කම් වෙනකොට මොනවද අපි කරන්න ඕන කියලා හැමදේම වගේ මගේ channel එකේ ඔයගොල්ලන්ට බලා ගන්න ලැබෙනවා. ඉතින් අද කතා කරන්න යන්නේ මම කරපු වෙනසක්. ඒ කියන්නේ ගොඩක් අය කියන views නැහැ කියලා. ඉතින් මම බැලුවා views නැහැ කියන ප්‍රශ්නෙට උත්තරයක් තියෙනවද? ඇත්තටම මගේ views ඇවිල්ලා තව කෙනෙක්ගේ නැති වෙනවා කියනකොට එතනත් ගැටලුවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් මම මේ ළඟදී අප්ලෝඩ් කරපු වීඩියෝස් වල views කොහොමද තියෙන්නේ කියලා. හරිද? හරි දෙයක් දැම්මොත් හරියට views එනවා. ඉතින් මම මේ වගේ education කරනකොට මම දන්නේ නැහැ views ඉතින් සමහර විට තම කෙනෙක්ට වැඩියෙන් තියෙන්නත් පුළුවන් මට අඩුවෙන් තියෙන්නත් පුළුවන්. කොහොම වුණත් මම මේ වීඩියෝ එකෙත් එක්ක කවුරු හරි රැඳිලා ඉන්නවා නම් ඔයා හරිම තැනට ඇවිල්ලා ඉන්නේ කියලා මම හිතනවා. මම ඔයගොල්ලන්ට හොඳ දෙයක් දෙන්න යනවා කියලා මම හිතනවා. අනිවාර්යෙන් අපි වීඩියෝ එකක් හදනකොට ගවේෂණයක් කරලා ඊට පස්සේ අපි ඒක හරියට හදන්න ඕන වීඩියෝ එක. හොඳට වීඩියෝ එක හදන්න ඕන. B-roll වලින්ද එහෙම නැත්නම් අපි screen record එකක්ද. ඉතින් මම මේ වෙනකොට මේ කරන්නේ මෙහෙම වීඩියෝ කරන්න හේතුව තමයි මගේ කැමරා එක මග ළඟ නැහැ දැන්. ඒක නිසා අලුතෙන් කැමරා එකක් ගන්න සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු ඉදිරියේදී උපරිම උත්සාහ කරන කැමරා එකක් ගන්න. මොකද අපිට ස්පොන්සර් ලැබෙන්නේ නැහැ නේ කැමරා එහෙම ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපි අනිවාර්යෙන් අපේ මහන්සියෙන් තමයි මේ දේ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි full screen ඇවිල්ලා ඒක පැහැදිලිව ලස්සනට වීඩියෝ එක කරමු. මොකද මගේ කලින් quality එකත් එක්ක දැන් වෙනසක් තියෙන නිසා මම එහෙම කිව්වේ. ඉතින් content quality එක අනිවාර්යෙන් තියෙන්න ඕන. ඊට අමතරව අපි title, thumbnail, description එක ගැනත් අවධානය දුන්නට කමක් නැහැ. ඒ කියන්නේ විශේෂයෙන් අවධානය දිය යුත්තේ අපේ content quality එක එහෙම නැත්නම් content එක ගැන එහෙම නැත්නම් ගවේෂණය කරන්න ඕන හරියට. ඊට පස්සේ thumbnail එක title වගේ දේවල්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා වීඩියෝ එකක් දැක්ක ගමන් ඔයගොල්ලෝ පේනවා ඉතින් දැන් මම මේ බලාගෙන යනකොට මේ විදිහට මට දැක්ක ගමන් මොනවද ඉස්සෙල්ලා පේන්නේ? තවක් කෙනෙක් කියන්න පුළුවන් මට title එක තමයි ඉස්සෙල්ලාම පේන්නේ. කෙනෙක් කියනවා මට title එක තමයි ඉස්සෙල්ලාම පේන්නේ. තව කෙනෙක් කියනවා නෑ මට පේන්නේ thumbnail එක ඉස්සෙල්ලාම කියලා. දෙන්නම වැරදි නෑ. හරිද? මට ඇත්තටම මම ටක් ගාලා බලපු ගමන් මට පේන දෙයක් තමයි මට පේන්නේ thumbnail එක. ගොඩක් වෙලාවට මට thumbnail එක පේන්නේ වීඩියෝ එක ඇතුළේ පේන්නේ නැහැ. ඊට පස්සේ මම බලනවා thumbnail එකත් එක්ක මොකක්ද ඇත්තටම මේ කෙටියෙන්නේ සාමාන්‍ය thumbnail එකේ අපි දෙයක් කියන්නේ මේ දේ වුණත් එහෙමයි. සමහරවිට මේ දේම මෙතනක් තියෙන්න පුළුවන්. ඉතින් මම title එකත් බලනවා මොකක් වගේ දෙයක්ද මොන වගේ දෙයක්ද මේ කියන්න හදන්නේ කියන එක බලලා ඉවරලා තමයි මම ක්ලික් කරන්න. හරිද? මම මේ views වැඩි කරගන්න ක්‍රමයට යන්න හදන්නේ. ඊට කලින් කියන්න ඕන දේවල් තියෙනවා. ඒක නිසා තමයි මේ කියාගෙන යන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන් වීඩියෝ එකට like එකක් දාලා ඉන්න හැමෝම ඒ වගේම මෙහෙම thumbnail එක සහ title එක අපි බලලා ඔන්න තීරණය කරනවා මේ වීඩියෝ එක මෙහෙම එකක් හරි අපි යමු බලන්න කියලා ක්ලික් කරනවා. ක්ලික් කරන් පස්සේ ඇතුලේ තියෙන දේත් එක්ක කොච්චර වෙලාවක් රැඳිලා ඉන්නවද? ගොඩක් අය කියනවා මගේ මෙච්චර views තියෙනවා මගේ revenue නෑනේ. මොකද්ද ප්‍රශ්නේ? ඒකටත් උත්තරේ මෙතනින් හම්බ වෙනවා. ඒ ගැනත් මම මෙතන වීඩියෝස් කරලා තියෙනවා බලන්න අනිවාර්යෙන්. ඒකට හේතුව තමයි thumbnail එක title එකයි හරියටම තියෙනවා. ක්ලික් කරලා ගියා. හැබැයි වීඩියෝ එක ඇතුලට ගියාම හිතපු දෙයක් නෙවෙයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි ඒගොල්ලෝ ආපු තප්පරෙම ආයෙ හැරලා යනවා. එතකොට ඇඩ් එකක් ප්ලේ වෙන වෙලාවක් තියෙනවද? නෑ ඇඩ් ප්ලේ වෙන වෙලාවක් නෑ. සමහරලාට පටන් ගන්නකොටම ඇඩ් එකක් ප්ලේ වෙන්න පුළුවන්. නමුත් එහෙම ප්ලේ වෙන ගොඩාක් අවස්ථා තියෙන. මේ වීඩියෝ හොඳට බලනවා නම් අන්න මුලදීම ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඇඩ් එකක් නෙවෙයි ඇඩ් දෙකක් ප්ලේ වෙනවා. ඒක අත්දැකීමෙන් කියන්නේ සමහරලාට ඇඩ් විතරයි සමහර වීඩියෝස් වලට. ඒ කියන්නේ බෝරින් වෙන විදියට එපා වෙන විදියට හැමතැනම ඇඩ් යන්නේ නැහැ. ඒක මැනුවල් ඔයා දාලා තියෙනවා නම් ඒක කරන්නත් එපා. විනාඩි දෙකෙන් දෙකට වගේ දැම්මට කමන්නේ. ඒ හැමතැනම ඇඩ් ප්ලේ වෙන්නේ නැති බව මතක තියාගන්න. හරිද? ඉතින් ඒක නිසා ඇතුළට ගිය ගමන් එයා ඇඩ් එකක් ප්ලේ වෙන්නේ නැති නිසා එයා නැවතත් යනවා. එතකොට වෙන්නේ watch time එක ඒ කියන්නේ වීඩියෝ එකේ තියෙන watch time එක වීඩියෝ එක කොච්චරලා බලනවද කියන එක 10 දෙනෙක් බැලුවා නම් 10 දෙනාම විනාඩි 10 නම් 10ම බැලුවා නම් ප්‍රශ්නයක් නැහැ. එයා විනාඩි බැලුවා නම් එතන විනාඩි ඔක්කොම 10යි තියෙන්නේ. නමුත් එතන ඇවරේජ් එකේ පොඩි වෙනසක් තියෙනවනේ ඇත්තටම. ඉතින් අර ආපු ගමන් තප්පරෙන් වගේ යනවා නම් අන්න එතන ඔක්කොම බලලා තියෙන තප්පර 10යි 10 දෙනා.
එහෙම තියෙනවනේ. අර වැඩිපුර වෙලා බලලා ඒක එකතු වෙනවා නම් අන්න හොඳයි. එක්කෙනෙක් විනාඩි 10ක් බලනවා අනිත් එක්කෙනා විනාඩි 2-3ක් වෙන්න පුළුවන්. ආයි අනිත් එක්කෙනා විනාඩි 10ක් බලනවා. එහෙම තියෙනවා නම් අන්න එතකොටත් ගැටලුවක් නැහැ. එහෙම වෙලා ඇවරේජ් අපි කියමු වීඩියෝ ඩියුරේෂන් එක වැඩිපුර වෙලාවක් බලලා තියෙනවා නම් අන්න හොඳයි වීඩියෝට. එතකොට ඒකත් බලපානවා. ඊට පස්සේ බලනවා මේක ක්ලික් කරන විදිය. ක්ලික් කරන්න නම් අනිවාර්යෙන් thumbnail එක හෝ title එකනේ වැදගත් වෙන්නේ. ඒක නිසා thumbnail එක සහ title එකත් හරියටම තියෙන්න ඕන. ඊට පස්සේ ඒ වගේම වීඩියෝ එක ඇතුළට ගියාම වීඩියෝ එක හරියට බලන්න ඕන. අන්නේ දේවල් සිද්ධ වුණාම අනිවාර්යෙන් අපිට පුළුවන් වීඩියෝ එකට views වැඩි කරගන්න. ගොඩක් තැන් වලට මේ වීඩියෝ එක YouTube එකෙන් recommend කරනවා. ඊට පස්සේ අපිට බලා ගන්න ලැබෙන වීඩියෝ එක හැමතැනම යනවා. ඒක තැනක් මෙතන නැහැ. ගොඩාක් අදාළ තැන් වලට යන ගොඩක් වෙලාවට. ඒකම කියන්න ඕන තවත් දෙයක්. ඔයගොල්ලෝ මතකද දන්නේ මම කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයගොල්ලෝ බැලුවත් දන්නේ මෙන්න මේ ෂෝට් views වැඩි කරමු කියන වීඩියෝ එක. ඇත්තටම මේක සති දෙකකට කලින් තමයි අප්ලෝඩ් වෙලා තියෙන්නේ. ඒ වගේම බලන්න මේකට 7000ක් views තියෙනවා. හරිද මම ඒ වීඩියෝ එක උදාහරණයක් අරගෙන තමයි දැන් මේ කතාව කියන්න යන්නේ. ඊට පස්සේ මම ඔයගොල්ලෝ පෙන්නන කලින් මේකේ thumbnail එක මේක නෙමෙයි. ඔයගොල්ලන්ට මතක නම් මම ඉස්සෙල්ලාම දාපු thumbnail එක තමයි ඔයගොල්ලන්ට මේ දැන් බලා ගන්න ලැබෙන්නේ. මේක ඇත්තටම කෘත්‍රිම බුද්ධිය කරහා තමයි හදපු thumbnail එක. ඔයගොල්ලෝ දන්නවා vidIQ කියලා දැන් තියෙනවා. ඉතින් ඒකේ artificial intelligence පහසුකම එහෙම නැත්නම් අපි කියමු කෘත්‍රිම බුද්ධියක් සම්බන්ධ කරලා ඒගොල්ලෝ දැන් වීඩියෝ SEO කරන tool එකට යොදලා තියෙනවා. ඇත්තටම vidIQ හොඳ tool එකක්. එහෙම හැක් වෙන එහෙම දේවල් නැහැ. ඇත්තටම හරි tool එක install කරගත්තම එහෙම ගැටලුවක් නැහැ. ඉතින් ඒක හරහා මගේ මාතෘකාව අනුව title එක අනුව ඒක හැදුනා මෙන්න go viral කියන type වෙලා ඔටෝම thumbnail එකත් ඔටෝම අරගෙන තමයි හඳුන්වලා දීලා කියන මට කීපයක් දුන්නා. ඊට පස්සේ මම මේක හොඳයි කියලා තෝරගෙන මම මේක upload කරපු ගමන් views එන්න ගත්තා. මම හිතන්නේ 1000කට කිට්ටු වෙන්න ආවා. ඊට පස්සේ මම මේ thumbnail එකත් ආයි වෙනස් කරා මෙන්න මේ විදියට. හරිද? දැන් අතන thumbnail එකේ කියවෙන්නේ short ගැන කතාව. හරිද? ඊට පස්සේ එතකොට short ගැන කියවෙන්නේ නැතිනකොට ගොඩක් අය එන්නේ අත්‍තරම short එකක් කියලා හිතාගෙන short video ගැන කියනවා කියලා හිතගෙන නෙමෙයි long video ගැන කතා කරනවා කියලා හිතාගෙන ඉන්නේ. ආවන් පස්සේ මොකද්ද වෙන්නේ? ඒගොල්ලෝ හිතන දේ නෑ. ඔන්න වීඩියෝ එකෙන් යනවා. අන්න එතන ගැටලුව. ඊට පස්සේ මම කල්පනා කරා නෑ මෙතන short ගැන කියවෙන්නේ නෑනේ. title එක සමහර අය බලන්නත් පුළුවන්, නොබලන්නත් පුළුවන්. අර එහෙමත් තියෙනවා. අපි කියමු බැලුවා කියලා සමහරලාට මගේ ටයිටල් එක දුන්න විදිය අනුව ඒගොල්ලන්ට පේනෙන්නෙත් නැතුව ඇති. හරිද? මේක දැන් හරියට බැලුවොත් එහෙම ෂෝට් කියලා පේනවා. සමහරට නොබල යන්නත් පුළුවන්. එතකොට මම හිතුවා එහෙනම් අනිවාර්යෙන් මම දෙන්න ඕන මෙන්න මේ විදිහට ෂෝට් අයිකන් එක දෙන්න ඕන. මට හිතුණා දැන් මේකටත් වඩා මේක දැක්කම එකපාරට ඔලුවට යයිද දන්නේ නැහැ කියලා හිතලා මම නැවතත් කරේ ඒක තමයි. අර views අඩුවීමත් එක්ක මම කරේ නැවතත් thumbnail එක වෙනස් කරා short go viral now කියලා. දැන් මෙහෙමත් කරලා මම කල්පනා කරා මගේ audience එක ඉන්නේ ලංකාවට. මගේ audience එක ලංකාවට ඉන්න මම කල්පනා කරා දැන් මේක පිටරට අයට වගේ නිකන් කිසිම සිංහල වචනයකුත් නැහැ මේක හරියන්නේත් නැහැ කියලා හිතුවා. එතකොට මට image එකක් දැක්කම නිකන් ඒකත් හරි අමුතු දෙයක් වගේ මට දැනුණා. ඒක නිසා මම හිතුවා නෑ මේ thumbnail එක නම් හරියන්නේ. ඊට පස්සේ මම සතියක්කට වැඩිය මං හිතන්න ගියා. සතියක් කියමුකෝ. සතියක් විතර ගිහිල්ලා මම හිතුවා නෑ මේ thumbnail එක හරියන්නේ නැහැ. මම අලුතෙන් හදන්න ඕන කියලා. ඊට පස්සේ මම මෙන්න මේ විදියට ටිකක් හිතලා මේ පළවෙනි වීඩියෝ එක විදියට ඕගොල්ලන්ට thumbnail එකක් හදාගත්තා. අපි බලමු ඊට පස්සේ මොකක්ද මේ වීඩියෝ එකට උනේ කියලා. ඒ මම වෙනස් කිරීම එක මම යනවා YouTube studio එකට. මේ views ගන්න ඇත්තටම බැහැයි කියන අයට උදාහරණයක් විදියට තමයි මම කතා කරන්නේ. ඔයගොල්ලෝ පේන මේ වෙනට මිලියනයක් views මගේ channel එකෙන් ඇවිල්ලා තියෙන videos වලින්. ඉතින් මම යනවා මේ වීඩියෝ එකේ analytics වලට මෙන්න මේ විදියට. ගියාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා revenue එක ඔක්කොම බලා ගන්න පුළුවන් subscribe ප්‍රමාණය. මේක ලොකු දෙයක් නෙමෙයි මගේ channel එක. ලොකු දේවල් වෙන්නේ නැහැ මගේ channel එක ඇත්තට. හරිද? ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන මම වීඩියෝ එක upload කරපු ගමන් හොඳ ඒ කියන්නේ ඉහළට chart එකේ ඇවිල්ලා තියෙනවා. හොඳට views ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මගේ ඉන්න audience එක 1000 ගණක් ඔන්න views ආවා. පැය කීපයක් ඇතුළත. ඊට පස්සේ එකපාරට මෙන්න මේ විදිහට කෙලින් යන්න ගත්තා. ඒ කියන්නේ ඒක drop එකක්. ඉතින් මේගොල්ලෝ එන්නේ නැත්තේ මගේ YouTube channel එකේ නම දැකලා එහෙම නැත්නම් මේ go viral කියලා දැක්කම එහෙම එන්නේ නැති පිටරට වීඩියෝ එකක් හිතලා ආවත් දන්නෙත් නැහැ. ඉතින් ආවා එහෙම මගේ වීඩියෝ එකට ආවන් පස්සේ ඒගොල්ලන්ට හිතපු දේ නෙවෙයි වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් පහළ තියෙන නිකන්. එතන ගැට්ටක් වගේ තියෙන. එතන හේතුව තමයි thumbnail එකේ ප්‍රශ්නේ. ඊට පස්සේ මම හිතුවා නෑ short ගැන කතා කරමු. short ගැන පෙන්වන්න ඕන කියලා. ඔන්න එතකොට පොඩ්ඩක් මෙන්න මේ විදිහට ගියා angle එකට. ටිකක් ගියා. නමුත් එතනින් පස්සෙත් ආයෙ නිකන් normal වගේ යන්න පටන් ගත්තා. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මම තුන්වෙනි thumbnail එක change කරන තැනට මේ ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ short කියලා icon එකක් දාලා ඔන්න ඔය විදිහට තමයි දැන් යන්නේ. ඊට පස්සේ මම තුන්වෙනි thumbnail එක විදිහට මෙන්න මේ thumbnail එක වෙනස් කරා. ඊට පස්සේ එතනින් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා. එහෙම ආපෙක ටික up වෙලා එකපාරට මෙන්න මේ විදිහට ලොකු වෙනසක් වෙන්න ගත්තා වීඩියෝ එකේ performance එහෙම මේගොල්ලෝ great news කියලා මේක පෙන්වලා තියෙනවා ස්ටුඩියෝ එකෙන්. ඉතින් මේ විදිහට ලොකු වෙනසක් තියෙනවා. සාමාන්‍ය වීඩියෝ එකක් ගිහපු විදිය මෙන්න මේ තියෙන්නේ. නමුත් මේ වීඩියෝ එකේ
කාලය ඇතුළත ගිහපු යෑම තමයි මේ තියෙන්නේ. ඉතින් views නැහැ කියන අයට හොඳම දේ තමයි ඔන්න මම කියන්නම් thumbnail එක සහ title එක. අනිවාර්යෙන් මේ දෙක වැදගත්. හරිද? වීඩියෝ එක ඇතුළට ගියාන් පස්සේ මොකද්ද තියෙන්නේ කියන එකත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ වැදගත් කරන්න. වීඩියෝ එක ඇතුළ ගැන මට කතා කරන්න බෑ. content quality එක හැදෙන්නේ ඔයාගේ දැනුමේ. මම වීඩියෝ එකක් හදලා ඔයගොල්ලන්ට බෙදා හරිනව නෙවෙයිනේ. thumbnail එක ගන්න කාට හරි හදලා දෙන්න පුළුවන්. නමුත් වීඩියෝ එක හදන එක හැමෝටම කරන්න බෑ. ඒක නිසා ඒක මතක තියාගන්න තමන් වීඩියෝ එක හරියට හදාගන්න. ඉතින් ওই විදිහට තමයි වීඩියෝ එක වෙනස ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ thumbnail එකෙන් තමයි හැමදේම සිද්ධ වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතනට ආවත් reach එක ඔක්කොම විස්තර බලා ගන්න impression එක 94000ක් තියෙනවා. impression එක වගේ click through rate එක 5.2යි. මේ impression වැඩි වෙන මේක ටිකක් අඩු වෙන එහෙම දෙයක් තියෙනවා. ඊට පස්සේ මෙතන views වල වැඩිවීම ගොඩක් හොඳයි. ඊට පස්සේ engagement මේ වගේ තියෙනවා. revenue එක කොහොමද? revenue එක ගැන මම ලොකු දෙයක් මම හිතුවේ නෑ. ඒක බලාපොරොත්තු වෙන්නේ මට ඕනුනේ. ඇත්තටම මේ වෙනස බලා ගන්න. ඉතින් මමම ඒක අත්දැකීම් ලැබුවා. thumbnail එකෙන් තමයි හැමදේම සිද්ධ වුනේ. හරිද? ඊට කලින් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඔයගොල්ලෝ බලලා තියෙනවද දන්නේ නැහැ. අපි යමු channel එකට. channel එකට ගියාම ඔයගොල්ලෝ පෙන්නන්නම්. මගේ වීඩියෝ එකක් තියෙනවා. මේ විදිහට මම මේ වැඩේ කරලා තියෙනවා. ඊට පස්සේ ඒකටත් views ආවා. මේ වෙනකොට මම හිතන්නේ 30000ක් විතර views ඇවිල්ලා ඇති. මේ තියෙන්නේ 38000ක් views තියෙනවා. YouTube channel එකක් හදන විදිය තියෙන්නේ. මේකේ thumbnail එක ඉස්සෙල්ලා ඇත්තටම මෙහෙම නෙවෙයි තිබුණේ. මෙන්න මේ උඩ කොටස එහෙම ගොඩක් වෙනස් විදියට තිබුණේ. මම හිතුවා මෙච්චර හොඳ වීඩියෝ එකක් මේ වගේ කාලෙක මේ වගේ වීඩියෝ එකක් කියන්නේ සාමාන්‍යයෙන් බලනවා ගොඩක් අය. ඉතින් ටොපික් එක ඒක ඇත්තටම මම ඒකත් හොයලා බලලා තමයි වීඩියෝ එක අප්ලෝඩ් කරේ. ගවේෂණය කියන එක ඇත්තටම ගොඩක්ම වටින රිසර්ච් එකක් කරන්න ඕන මේක මේ කාලේ කොහොමද මේක කරාට මේක මෙහෙම කරලා බලන්න ඕනේ එහෙම දේවල් තියෙනවා. මේකේ අඩුපාඩු මොකද්ද වීඩියෝ එකක් දැක්කම ඒක ඔක්කොම ඔයගොල්ලන්ට හිතෙනවනේ. ඒක ගැන දැනුමක් තියෙන කෙනෙක්ට ඒ ගැන ඒවත් එක්කම ඉන්නකොට ඔයගොල්ලන්ට ඒක තේරෙනවා. ඉතින් මම හිතුවා නෑ මෙතන හරියන්නේ නෑ. නිවැරදිව මුදල් උපයන්න කියන එක ඒ කොටස මම වෙන එකක් දාලා තිබුණේ. ඒක එහෙමම දායවා. ඊට පස්සේ YouTube channel හදමු කියන ඒ විදිහටම දැම්මා. ඊට පස්සේ මෙන්න මේ විදිහට views ආවා. නමුත් මේටත් වඩා හොඳට thumbnail එක හදන්න තිබුණ කියලා මට දැනුත් හිතෙනවා. මේකත් හරිම ක්‍රමනේ මීට වඩා views ගන්න පුළුවන් මේක වෙනස් කරොත්. ඇත්තටම අපි ඒක කම්මැලි වෙනවා. ඒක ආයි හදන්න බෑ වගේ අර එහෙම හිතන නිසා තමයි එහෙම වෙන්නේ අපිට. ඇත්තටම වෙනසක් කරලා බලන්න ඕන. අපි හිතන්නේ නෑ views යන්නේ නැත්තේ මේ වෙන මොකක් හරි YouTube එකේ ප්‍රශ්නයක් කියලා ඔන්න විදිහට තමයි අපි හිතන්නේ. එතන තමයි ගැටලුව තියෙන්නේ. නමුත් ඇත්තටම බැලුවොත් ඔයගොල්ලෝ පේනවා ඇති. මේ වීඩියෝ එක පවා මම views අරගෙන තියෙනවා. මේ දවස්වල short ගැන කතා කරලත් නැහැ. දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් හිතන්න පුළුවන් short ගැන මේ කරපු නිසා තමයි views ආවේ. ඒක නිසා මමත් short ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ඕන කියලා අප්ලෝඩ් කරන පටන් ගනියි. ඔන්න පොඩ්ඩක් හොයලා බලන්න. එහෙම වෙන්න පුළුවන්. මම ඒගොල්ලෝ මොකුත් කියනව නෙවෙයි. එහෙම අර අපි හිතනවා short ගැන කතා කරලා නැහැ. කතා කරන්න ඕන. එහෙම නැත්නම් short ගැන වැඩිපුර කතා කරලා තියෙනවා. නමුත් මේ ගැන කතා කරලා නැහැ. ඊට පස්සේ YouTube channel එක හදන විදිය ගැන කියලා තියෙනවා. නමුත් මෙහෙම දෙයක් කියලා නැහැ. අන්න එහෙම අපිට හිතලා ඒ ගැන අධ්‍යයනයක් කරලා අපිට වීඩියෝ එකක් හදන්න පුළුවන්. ඊට පස්සේ මේකේ title එක මම බැලුවා. මොකද්ද දෙන්නේ කියලා. මට මේකට සිංහල දෙන්නත් ඕන, ඉංග්‍රීසි දෙන්නත් ඕන. මේ දෙකම ඕන. ඒක නිසා මම හිතපු දේ තමයි අපි YouTube studio එකට ගිහිල්ලා මේක බලමු ටිකක් විස්තරත් එක්ක. මම හිතපු දේ තමයි මේක කොහොමද සර්ච් වෙන්නත් ඕන. සර්ච් වෙන්නත් ඕන. ඒ වගේම ටයිටල් එකෙන් අපිට දැනගන්න ඕන ටක් ගාලා මුලදීම මේ මොකද්ද වගේ දේවල්. ඉතින් ඔයගොල්ලෝ මේ බලා ගන්න ලැබෙනවා YouTube short views වැඩි කරගන්න. ඊට පස්සේ LK කියන එක ඇත්තටම මේ වැටලා තිනවා. මම logo එක දාලා තියෙනවා ශ්‍රී ලංකාවේ. ඉතින් මට පෙන්වන්න ඕන මේක ලංකාවේ වීඩියෝ එකක්. ඊට පස්සේ සිංහලෙනුත් පෙන්වන්න ඕන මේක ලංකාවේ වීඩියෝ එකක් කියලා. ඊට පස්සේ මට title වලිනුත් ඒ දේවල් මට නිකන් මතු කරලා පෙන්වන්න ඕන උනා. ඊට පස්සේ increase short views කියන එක මම දුන්නා. ඒ කියන්නේ views වැඩි කරගන්න කතා කරන නිසා මම ඒකත් දුන්නා. මොකද මට මේක හරි විදියට මේක ඉංග්‍රීසි ග්‍රැමර් දාලා කවුරු හරි ටයිප් කරත් මේ වීඩියෝ එක ඉස්සරහට යන්න ඕන නිසා තමයි මම මේ හිතලා මේ විදියට ටයිප් කරේ. නමුත් මේක ෂෝට් කරලා ඔයාලට ලස්සනට හදන්නත් පුළුවන්. මාර ලස්සනයි ෂෝට් ටයිටල් එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳයි. නමුත් ඔයාලට මේ ඉංග්‍රීසි ඕනම කියලා දෙයක් නැහැ. ඉංග්‍රීසි නැතුව උනත් සිංහලෙන් උනත් මේක කරගෙන යන්න පුළුවන්. නමුත් වැඩිම මිනිස්සු ගොඩක් දැකලා තියෙන ෂෝට් කියන එක සිංහලෙන් නෙමෙයිනේ. එහෙනම් ෂෝට් කියන එක ඉංග්‍රීසි වලින්ම දාන්න ඕනේ. ඒ වගේ තියෙනවා. ඊට පස්සේ how to get more views on YouTube shorts කියන keyword මේ වගේ දේවල් භාවිතා කරලා මම හදාගත්තා thumbnail එක. ඉතින් මෙන්න මේ AI title recommendation කියලා තියෙනවා. මේ vidIQ එකෙන් තමයි මේ වගේ දේවල් වෙන්නේ. මෙතන අපිට thumbnail generate කරන්නත් පුළුවන් මෙන්න මෙතන. එහෙම generate කළා තමයි මම අර thumbnail එක දුන්නේ. හරිද? ඒක මතක තියාගන්න. එහෙමත් දේවලුත් tool වලිනුත් උදව්වක් ගන්න පුළුවන්. ඉතින් මේ විදියට views වැඩි කරගන්න මම විශේෂයෙන් කරපු දේ තමයි ඔයගොල්ලෝ බලන්න පුළුවන් analytics ගියාම thumbnail එකේ වෙනස. හරිද? title එක ගත්ත ඕන thumbnail එකේ වෙනස තමයි. thumbnail එක ගොඩක් අය කියන thumbnail එක දැකලා click කරන්නේ title එක දැකලා. මම නම් විශ්වාස කරන විදියට ඉස්සෙල්ලාම thumbnail එක තමයි දකින්නේ. මගේ අදහස. මට වුණත් ඇහැ ගැටෙන්නේ ටක් ගාලා වැඩිපුර හොඳට පේන දේනේ. ඊට පස්සේ තමයි title එක මම බලන්නේ. තව කෙනෙක් කියන්න පුළුවන් title එක බලලා thumbnail එක බලන්න. කිසි ගැටලුවක් නැහැ. එහෙම වෙන්න පුළුවන්. මම මේ කිව්වට මම සමහරවිට title එක බලලා ඊළඟ වතාවේ thumbnail එක බලන්නත් පුළුවන්. එහෙමත් තියෙනවා. ඉතින් කොහොමද මේ වගේ වෙනස්කම් thumbnail තුනකට පස්සේ හතරවෙනි thumbnail එකෙන් තමයි මේ විදිහට යන්න ගත්තේ. සමහරවිට මම thumbnail එක තව විදිහක වෙනස් කරොත් තව වෙනසක් වෙන්න පුළුවන්. නමුත් මම හිතනවා මේක හොඳයි කියලා. thumbnail එකේ වැදගත්කම ඔයගොල්ලෝ හොයලා බලලා වීඩියෝ බලලා තියෙනවා නම් ගොඩක් හොඳයි. thumbnail ගැන වීඩියෝස්
බලන්න. තව කෙනෙක් කියනවා මෙහෙම එහෙම එයාගේ ක්‍රමයක් වෙන්න පුළුවන්. මම thumbnail එකේ මේකේ බලලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕපන් කරලම් පෙන්නන්න හිතුවා. මේ තියෙන thumbnail එක. ඉතින් මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් short ගැන කතා කරන නිසා මම short විදියට මෙන්න මේ විදිහට phone එකේ short කියන කොටසක් එක්ක ගත්තා. මේක YouTube එකෙන්මයි ගත්තේ. හරිද? copyright වදින කතා කියනවනේ. ඉතින් ඔන්න මම ගත්තා. හරිද? ඒකේ මේ වීඩියෝ එකේ මම ෆොටෝ එකක් විදියට මේ විදියට අරගෙන ඊට පස්සේ short views කියන එක මට highlight කරන්න ඕන. short ගැන තමයි කතා කරන්නේ. ඒ වගේම views ගැන තමයි කතා කරන්නේ. views වැඩි කරගන්න එක ගැන. ඊට පස්සේ වැඩි කරමු කියන එක මම සිංහලෙන් දැම්මා. කොහොමත් ලංකාවට තමයි මම වීඩියෝ හදන්නේ. එහෙම හදාගත්තා. ඊට පස්සේ මම මේ විදියට short විදියට watermark එකක් විදියට ඒ විදියට මම මේ Photoshop දන්නේ නැහැ. ඉතින් කොතනින් පස්සේ කියන්නේ මට thumbnail හදලා දෙන්න කියලා. මම ඒවට දක්ෂ නැහැ. design ගැන මොනවා හරි කවුරුයි දැනගන්න අවශ්‍ය නම් creative art LK එයාගෙන් thumbnail හදන හැටි බලා ගන්න. මගෙත් ඇති මම thumbnail හදපු හැටි. නමුත් එයා තමයි tutorial පැත්ත කරන්නේ. ඉතින් short ගැන ඊට පස්සේ views ගැන ඊට පස්සේ colors වලින් බැලුවම මම මොකද highlight වෙන්න ඕනේ. ඒ වගේ දේවල් හිතලා තමයි දැම්මේ. නමුත් මේක හොඳම සහ හරිම thumbnail එකක් නෙවෙයි. මම කවදාවත් විශ්වාස කරන්නේ නැහැ මගේ thumbnail එක හොඳම thumbnail එක කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම thumbnail එක හදාගත්තේ. ඉතින් ඕගොල්ලෝ පේනවා ඇති මම ඒක කරපු විදිය. ඒ විදිහට තමයි මේ විදිහට views මම එකපාරට වැඩි කරගත්තේ. watch time 500කට කිට්ටු වෙන්න තියෙනවා. මේකට 500ට වැඩි. මොකද දවස් දෙකක පරක්කුවත් එක්ක තමයි මෙතන පෙන්නන්නේ. මේ හැමදේම ගොඩක් දේවල් එමෙ දවස් දෙකක අඩුවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙතන තමයි ඔයගොල්ලෝ බලගන්න ලැබෙන්නේ. පළවෙනිට දාපු ගමන් පළවෙනි thumbnail එක හරියන්නේ නැහැ වෙනස් කරා. ඊට පස්සේ පොඩ්ඩක් ආයි මේ විදිහට වෙනසක් ආවා. ඊට පස්සේ ආයි වෙනස් කරා. ටික වෙල දුරක් ගියා නැවත වෙනස් කරන් පස්සේ දිගටම ගියා. උඩටම මෙන්න මේ විදිහට ලොකු gap එකක් වෙන මෙතනින් වෙනසක් වෙලා තියෙන මෙතන ඉඳලා. ටික ටික උඩට ගියා. views නැහැ කියන අයට මම කියන්නේ views ගන්න නම් තමන්ගේ තියෙන දක්ෂතා පුළුවන් විදිහට thumbnail එකයි title එක හරියටම දෙන්න. මම හිතනවා මේ විදිහක වැදගත් වෙයි කියලා. අනිවාර්යෙන් මේ වගේ දේවල් ඉස්සරහට මම කතා කරනවා. ඔයගොල්ලන්ට අලුත් channel එකකින් අලුත් විදියට videos බලා ගන්න ලැබෙයි. අනිවාර්යෙන් මම channel එකේ වැඩ පටන් ගත්ත ගමන් ඕගොල්ලන්ට අලුත් නමකින් අලුත් channel එකකින් පටන් ගන්නවා. අනිවාර්යෙන් මම community post එකක් දාන්නම්. වීඩියෝ like එකක් දාලා share කරන්න ඔයගොල්ලෝ කැමති නම් ඒ වගේම subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝත් එක්ක මගේ channel එකේ තියෙන update ඔයගොල්ලන්ට අනිවාර්යෙන් YouTube ගැන සම්බන්ධයෙන් අනිවාර්යෙන් ලබා ගන්න ලැබෙනවා. මේ channel එකේ හරහා YouTube ගැන විතරමයි comment එකක් උදාන්න. අනිවාර්යෙන් මේ වගේ තවත් වීඩියෝ එකකින් හැමදෙරු සුබ දවසක්. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු YouTube සම්බන්ධයෙන්. සුබ දවසක්.